සුබ දවසක්. ඔයා මේ එකතු වෙලා ඉන්නේ Tech Bro YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද කතා කරන්නේ ඔයාට ජීවිත කාලයටම ඇති තරම් හච් ෆ්‍රී ඩේටා අන්ලිමිටඩ් ලබා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන මම ඔයාට පළවෙනියටම සාක්ෂි එහෙම නැත්නම් ප්‍රූෆ් පෙන්නලා ඉන්නම්. ඔයා මේ දකින්නේ මට ෆ්‍රී ඩේටා හම්බෙලා තියෙන විදිහ. ඔයාට පේනවා ඇති 6 hours free data මට අන්ලිමිටඩ් දිනපතා හම්බෙලා තියෙනවා. මම මෙතනින් ඉහළට යනවා. ඔයාට පේනවා ඇති මට ෆ්‍රී ඩේටා ආවා කියලා ලැබුණු මැසේජස් ඉවරයක් නෑ. මට මේ වගේ අවුරුදු ගාණක් ෆ්‍රී ඉන්ටර්නෙට් භාවිතා කරන්න පුළුවන්. මේ මැසේජ් ඔක්කොම සිලෙක්ට් කළොත් මෙතන මැසේජ් 3000කට වැඩිය ඔයාට තියෙනවා පේනවා ඇති. මම මට මුලින් ආපු මැසේජස් ඩිලීට් කරපු නිසා තමයි මේ ගාන පෙන්නන්නේ. නැත්තම් මෙතන මැසේජස් 10,000කට වඩා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් ලයිෆ් ටයිම් නොමිලේ අන්ලිමිටඩ් ඩේටා අරගන්න. සත පහක්වත් වියදම් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඒ වගේම මේක ලීගල් ක්‍රමයක්, කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නෑ. ඉතින් දැන් අපි බලමු මේ දේ කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් දාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්න පුළුවන්. මේ දේ කරන්න නම් ඔයා පළවෙනියටම හච් විසින් ලබා දීලා තියෙන ක්ලික් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඔයාට පුළුවන් මේ ඇප් එක Play Store එක හරහා ලබා ගන්න. ඉතින් ඔයා පළවෙනියටම මේ ඇප්ලිකේෂන් එක අරගෙන click to register කියන ඔප්ෂන් එක දීලා මෙතනට ඔයාගේ හච් නම්බර් එක දෙන්න. ඊළඟට මේ විදිහට වෙරිෆිකේෂන් කෝඩ් එකක් ඉල්ලනවා. ඔයා මේ දුන්නු නම්බර් එකට මැසේජ් එකක් එනවා. ඒ මැසේජ් එකේ තියෙන කෝඩ් එක ඔයා මෙතනට දෙන්න ඕනේ. හරි, ඊට පස්සේ මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ඔයා මෙන්න මෙතන මේ තියෙන ඔප්ෂන් එක දෙන්න. ඊළඟට ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඉතින් මෙන්න මෙතන මේ තියෙන බොක්ස් එකට මේ ස්ක්‍රීන් එකේ පෙන්වන කෝඩ් එක හරියටම ඇතුල් කරගන්න ඕනේ. මේ කෝඩ් එකේ තියෙන සිම්පල් අකුරු සහ අංක කැපිටල් අකුරු හරියටම ඔයා දෙන්න ඕනේ. නැත්තම් මේ කෝඩ් එක වැඩ කරන්නේ නෑ. ඒ වගේම මේ කෝඩ් එක වැඩ කළේ නැත්තම් ඔයාට මෙන්න මේ කෝඩ් වලින් එකක් දෙන්න පුළුවන්. ඉතින් මේක හරියටම ඇතුල් කරගත්තට පස්සේ මේ ඊතලය දෙන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට පළවෙනියටම නොමිලේ ඉන්ටර්නෙට් යන්න අන්ලිමිටඩ් 6 hours free data package එකක් හම්බ වෙනවා. මේ පැකේජ් එක හරහා ඔයාට නොමිලේ සත පහක්වත් වියදම් කරන්න නැතුව පැය 6ක් අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් යන්න පුළුවන්. මම මේ පැකේජ් එක උඩ ක්ලික් කරනවා. ඔයාට පේනවා ඇති මෙතන රුපියල් 0 කියලා සඳහන් වෙලා තියෙනවා. අපිට මේ විදිහට buy කියන ඔප්ෂන් එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට පැකේජ් එක ඇක්ටිවේට් වෙනවා. දැන් මට පැය 6ක් ඇති තරම් ඩවුන්ලෝඩ් වැඩ සහ ඉන්ටර්නෙට් නොමිලේ භාවිතා කරන්න පුළුවන්. මෙතන අපිට ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න පුළුවන් පැය ගාන ටයිමර් එකකින් පෙන්නනවා. ඉතින් දැන් අපි බලමු මං පළවෙනියටම අර පෙන්නපු විදිහට අන්ලිමිටඩ් 6 hours package නොමිලේ ලබා ගන්නේ කොහොමද කියලා. මං ඔයාලට පළවෙනියටම මට හම්බෙලා තියෙන ඔෆර්ස් ටික පෙන්නන්නම්. මොකද ප්‍රූෆ් හැම වෙලේම අවශ්‍ය වෙනවා. මං මෙන්න මෙතන මේ තියෙන ඔප්ෂන් දීලා ඊළඟට මෙන්න මෙතන මේ බලා ගන්න පුළුවන් වෙන ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කියන එකට යනවා. ඊළඟට මෙන්න මෙතන මේ බලා ගන්න පුළුවන් වෙන ඔප්ෂන් එකට යනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මට ලැබිලා තියෙන නොමිලේ පැකේජස් ප්‍රමාණය. මෙතනින් මම මේ විදිහට මොනතරම් පහළට ගියාත් මගේ පැකේජස් අවසාන වෙන්නේ නෑ. ඔයා විශ්වාස කරයිද දන්නේ නෑ. ඇත්තටම මට මෙතන නොමිලේ පැකේජස් 10,000කට වඩා තියෙනවා. ඒ කියන්නේ ජීවිත කාලෙම දක්වා වගේම ඇත්තටම ෆ්‍රී ඉන්ටර්නෙට් භාවිතා කරන්න පුළුවන්. මට මේ විදිහට ගිහින් ඕනෙම වෙලාවක ගෙවීමක් කරන්නේ නැතුව ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මම මේක ඇක්ටිවේට් කරගත්තා. මම මෙතනදී ප්‍රූෆ් විදිහට පැකේජස් කීපයක් ඇක්ටිවේට් කරගෙන ඔයාලට පෙන්නන්නම්. ඔන්න මම පැකේජස් 4ක් ඇක්ටිවේට් කරගත්තා. මෙතන පැය 24ක අන්ලිමිටඩ් දැන් ඉන්ටර්නෙට් භාවිතා කරන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ විදිහට අන්ලිමිටඩ් නොමිලේ පැකේජ් ලබා ගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මේ විදිහට නොමිලේ ඩේටා ලබා ගන්න පුළුවන් ක්ලික් ඇප් එකේ කෝඩ් එක අනිත් අයට ෂෙයා කිරීම හරහා. ඔයා මෙන්න මෙතන තියෙන ඔප්ෂන්ස් දීලා ඊළඟට මෙන්න මෙතනින් ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් ඔප්ෂන් වලට යන්න. මෙතනට ආවම ඔයාට මෙන්න මෙතන කෝඩ් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ කෝඩ් එක ඔයාට පුළුවන් මෙන්න මේ වගේ මැසේජ් එකක් හදලා Facebook social media වල ෂෙයා කරන්න. ඔයා මේ විදිහට මැසේජ් එකක් හදලා ෂෙයා කළාම ඒකේ තියෙන ප්‍රොසෙස් එක යම් කෙනෙක් කරන වතාවක් පාසා ඔයාට නොමිලේ ඩේටා පැකේජස් ලැබෙනවා. ඒ නිසා ඔයාගේ කෝඩ් එක හරියටම ඔයා මෙතනට ඇතුල් කරලා මේ මැසේජ් එක නිර්මාණය කරලා ෂෙයා කරන්න. ඔයාට Facebook, WhatsApp ඒ වගේම අනිත් සෝෂල් මීඩියා හරහා සෙන්ඩ් කරන්න පුළුවන්. කවුරු හරි මේ මැසේජ් එකේ තියෙන ප්‍රොසෙස් එක කරපු ගමන් ඔයාට මේ විදිහට. මැසේජ් එකක් එනවා නොමිලේ පැය 6ක ඉන්ටර්නෙට් පැකේජ් එකක් ලැබුණා කියලා. ඒ වගේම මේක කරනවා නම් මතක තියාගන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. ඔයා මේ විදිහට ෂෙයා කරන මැසේජ් එකේ තියෙන දේ අදාළ කෙනා කළොත් පමණයි ඔයාට මේ විදිහට ෆ්‍රී ඩේටා හම්බ වෙන්නේ. මේ මැසේජ් එක ඔහේ ෂෙයා කළා කියලා විතරක් ඔයාට ලැබෙන්නේ නෑ. ඉතින් මේ විදිහට ෂෙයා කරලා ඔයාට නොමිලේ ලයිෆ් ටයිම් වුණත් ඉන්ටර්නෙට් යන්න ඇති තරම් පැකේජ් අරගන්න පුළුවන්. මොකද මේ ලැබෙන ෆ්‍රී පැකේජස් එක්ස්පයර් වෙන්නේ නෑ. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාට පුළුවන් ඔයාගේ අදහස් සහ මේ කතා කරපු දේවල් ගැන ගැටලු තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ ඉදිරියටත් බලන්න කැමති කෙනෙක් නම් අපේ channel එක subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාට බොහොම ස්තුතියි.